දැන් අපි මේ වීඩියෝ එකකින් කතා කරන බලමු අලුත් වේරියබල් එකක් සකස් කරගන්න මේ recode ඔප්ෂන් එක යූස් කරන්නේ කොහොමද? SPSS වල මේ transform කියන මෙනු බාර් එකේ ගියාට පස්සේ transform කියන ඒ අර යන්න පුළුවන් recode into different variables. මේ ඔප්ෂන් එකකින් අපිට පුළුවන් අලුත් වේරියබල් එකක් ක්‍රියේට් කරගන්න මේ recoding කියන process එක ඔස්සේ. ඇයි අපිට මේක යූස් කරන්න වෙන්නේ කියන දේ අපි ප්‍රායෝගික උදාහරණයක් අරගෙන අපි සාකච්ඡා කරමු. අපි හිතමු කෙනෙක්ට අවශ්‍ය වෙන්න පුළුවන්. අපි හිතමු ටීචර් කෙනෙක්. ටීචර් කෙනෙක් ඉවැලුවේට් කරනවා ළමයින්ගේ mathematics knowledge. term test. ලකුණු ගන්න. ලකුණු සීරීස් එක දැන් එයා ගාව තියෙනවා. දැන් මේ සීරීස් එක ග්‍රේඩින් එකක්. එහෙනම් ලකුණු සීරීස් එක SPSS data editor එකේ තියෙනවා. දැන් එයාට අවශ්‍ය වෙනවා ABC කියලා එයාලට ග්‍රේඩ් එකක්. දැන් මේකට අපිට අලුත් වේරියබල් එකක් ක්‍රියේට් කරගන්න ඕනේ. ඒකට අපිට මේ recoding කියන ඔප්ෂන් එක යූස් කරන්න පුළුවන්. අපි මේ transform recode into different variables කියන ඔප්ෂන් එක ගියාට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් එනවා. ඒකේ අපිට දෙන්න පුළුවන් recode කරන්න බලාපොරොත්තු වෙන variable එක. numeric variable එකක් තමයි recode. ඊට පස්සේ output variable එක මෙතන දෙන්න තියෙනවා. output variable එකේ name එක එයාට ඕන label එකක් දෙන්න. label එකට මෙතන name එක ඔයාලා දන්නවා SPSS එකේ variable name එක SPSS යොදන්න බෑ. කෙටි name එකක්. මේක label එක ඔයාලට ඕන නම් SPSS දාලා mathematics grade එක කියලා එලිම දෙන්න. ඊට පස්සේ කොහොමද මේක කැටගරයිස් කරන්නේ රීකෝඩ් කරන්න කියන මේ මැතමැටික්ස් මාස් ටික තියෙන ක්වොන්ටිටේටිව් විදියට. ඒක දැන් කැටගරයිස් කරනවා. එහෙනම් ඒකට අපිට යූස් කරන්න පුළුවන් මේ old and new values කියන. නැත්නම් මේ if condition එක දෙන්නත් පුළුවන්. condition එක ගිහලා ගන්නත් පුළුවන්. අපි බලමු old and new cases new values. old and new values කියන එකෙන් අපිට ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් එනවා. ඒකේ old value එක දෙනවා. ඒක old value එක දෙන්න පුළුවන් method කිහිපයක් තියෙනවා. දැන් මෙතන කෙනෙක් හිතන්න පුළුවන් old values කිහිපයක් තියෙනවනේ. කොහොමද ඒක දෙන්නේ කියලා. මේකේ එකින් එක value එක තියෙනවනේ මේ quantitative variable එක ගන්න mathematics marks කියන්නේ. ඒකේ option එකක් තියෙනවා range කියලා. එහෙනම් marks වල range එක දෙන්න පුළුවන්. marks range එක මේ range කියන එක select කරලා අපිට ඒ range එක දෙන්න පුළුවන්. ඊට පස්සේ new value එක එකට දෙන්න පුළුවන්. ඒකට test එකක් දෙන්න පුළුවන්. අපි බලමු. එහෙම දුන්න ගමන් add කරන්න තියෙන්නේ. add කරාට පස්සේ add කරලා ඔක්කොම කරලා continue කරාට පස්සේ අපිට පුළුවන් new variable එක create කරගන්න. අපි බලමු සරල උදාහරණයක් අරගෙන මේ දේ කරා. මගේ ගාව තියෙනවා මේ data sheet එකේ mathematics marks English marks. දැන් මම මේකේ transform ගිහිල්ලා recode into different variable කියන
option එකේ යා ක්ලික් කරනවා. දැන් මට mathematics marks කියන එක recode කරන්න ඕන. ඒක නිසා මම මෙයාව select කරලා මේ variables ටිකට දානවා. output variable එක තවම දීලා නැහැ නේ. ඒක නිසා තමයි මේක මොකක්ද කියලා දැන් output variable එක දෙනවා. mathematics grade label එක ඕනනම් දෙන්න පුළුවන්. change කරාට පස්සේ මෙන්න එතෙන්ට එනවා output variable එක. මෙන්න new variable එක දැන්ට තියෙන variable එක ඒක output variable එක මෙයා. යා record. දැන් change button එක අනිවාර්යෙන් click කරන්න ඕනේ. එතෙන් තමයි මෙතෙන්ට එන්නේ. නම් ඊළඟට අපි මොකද්ද කරන්නේ? කෙනෙක්ට old and new values කියන option එකට යන්න පුළුවන්. එයා click කරා. දැන් අපිට දෙන්න පුළුවන් කිව්වා value new value old value එකයි new value. old value එක range එකක් දෙන්න පුළුවන්. දැන් range එක අපි දෙන්න. දැන් මේකේ මම දීලා තියෙනවා range එක දෙන්න අවශ්‍ය ක්‍රමවේද. මට 75ට වඩා වැඩි 75 ඉඳලා 100 දක්වා A කියලා දෙන්න ඕන. එහෙනම් මම දෙනවා 5 new value එක A කියලා. අපි මේක 1 කියලා දෙමුකෝ. පළවෙනි කැටගරි එකේ 1 add කරා. sorry මෙතන 75 to 1 කළා. ඊට පස්සේ ඊළඟ කෝඩ් එක 65 to 64 65 දලා 74 දක්වා ඒක 2 කියලා වැලියු එකක් දෙනවා. ඒක කියන්නේ එකකින් අමීන් වෙන්නේ A දෙකෙන් කියන්නේ B. ඒක ටෙස්ට් එකක් ඇඩ් කරගන්න එක අපිට කරන්න පුළුවන් එක ක්‍රමයක් තියෙනවා නා output variable ලා string දුන්නොත් අපිට ටෙස්ට් එක දෙන්න පුළුවන්. ඒක අපි හිතුවොත් දැන් මෙතන output variable එක A කියලා දෙන්න පුළුවන්. මෙතන මෙයාව ක්ලික් කරලා දැන් A දෙන්න පුළුවන්. එයාව change කරලා. එතකොට මෙයාව change කරනවා B කියලා. ඒ option එක තියෙන්නේ එහෙම කරන්න පුළුවන් වෙන්නේ මෙතන අනිවාර්යෙන් ක්ලික් එක දෙන්න ඕන output variable සහ string.
string variable එකක් නම් තමයි අපිට මේ test එකක් දෙන්න පුළුවන් වෙන්නේ new value. අපි numeric value එකක් දෙනවා නම් ඒක මෙයාව ක්ලික් කරන්න අවශ්‍ය නැහැ. උඩ number එක දෙන්න. ඊළඟට 50 ඉඳලා 64 දක්වා පිට C දෙන්න පුළුවන්. ඊට පස්සේ 35 ඉඳන් 49 දක්වා දෙනවා D. ඒ වගේම බිඳුවේ ඉඳන් 35 34 දක්වා F දෙනවා. ඔය විදිහට new values සහ old values අපි දුන්නට පස්සේ මෙන්න මෙයා ඒ range එක record කරනවා A කියලා. මේ range එක record කරනවා B කියලා. මේ විදිහට ඔක්කොම enter කරාට පස්සේ අපිට continue දෙන්න පුළුවන්. ඊට පස්සේ okay කරන්න. දැන් බලමු අලුත් variable එකක් data editor එකේ create වෙලා ඇති mathematics grade. මෙන්න create. ඒක මෙන්න nominal scale එකේ string variable එකක් විදිහට තමයි තියෙන්නේ. මේ පැත්තට line වෙලා තියෙනවා. අපිට ඕන නම් alignment එක වෙනස් කරන්න පුළුවන්. right කරලා එහෙනම් දැන් මේ grade එක දෙන්න පුළුවන්. ඒ වගේම අනිත් සබ්ජෙක්ට් එකටත් recode කරන්න පුළුවන්. මම මේ වීඩියෝ එකත් එක්කම අදින් මේ database එකත් attach කරන්නම්. database එකේ link එකත් attach කරන්නම්. ඉතින් ඔයාලට database එක download කරගෙන මේ calculation එක කරන්න. කරලා practice කරන්න. දැන් මොකද්ද කරේ? transform Recode into different variables. අපි ඉංග්‍රීසි මාක් එකක් ගමු. මෙයාව මෙතනට අර ඉංග්‍රීසි මාක් එකක් අරගෙන ඒකේ png grade ඉංග්‍රීසි මාක් එක අපි මෙතන grade එක දුන්නා. ඔයාලට ඕන නම් if function එකේ condition එක දෙන්න පුළුවන්. මෙතන old and new values. දැන් අර values ටික තියෙනවා. අරකෙත් අපි record කරපු නිසා නම් ඒක edit කරන්න ඕන නම් edit කරන්න පුළුවන්. නැත්නම් ඒ විදිහටම continue කරොත් අපිට පහසුවෙන් මේ variable එක create කරගන්න පුළුවන්. ඉංග්‍රීසි grade එකත් මොන්න create වෙලා ඇවිල්ලා තියෙනවා. old and new values. එතනදී යම් missing values හඳුනා ගන්න පුළුවන්. බලන්න මේ command එක අපි වැරද්දක් තියෙන නිසානේ. බලන්න මෙතන මේකේ missing value එක එයාගේ mark එක 34.6. දැන් අපි ඇයි එහෙම වෙලා තියෙන්නේ? මෙතන අපි දීලා තියෙන 34 0 ඉඳන් 34 දක්වා කියන එක. අපි මේක දුන්න නම් 34.9. එහෙනම් අපිට ඔය ගැටලුව ඉන්නේ නැහැ. ඒ විසින් ටික විසඳලා තියෙනවා. ඒවා නිවැරදිව ඔයාලා බලන්න ඕනේ report කරන අවස්ථාවේදී දෙන command. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඕන නම් මේ variables දෙක අපි create කරගත්තු variable එක.
ඒකේ ඕනනම් කේස් සමරි එකක් අරගෙන බලන්න පුළුවන් ඒක නිවැරදිව ක්‍රියේට් වෙලාද කියන දේ. මිසින් වැලියුස් තියෙද කියන්නේ මිසින් වැලියුස් නැහැ. දැන් මම හිතනවා මූලික අදහසක් ලැබෙන්නේ නැති කියලා. කොහොමද අපි මේ recode කියන ෆන්ක්ෂන් එක යූස් කරලා අලුත් වේරියබල් එකක් ක්‍රියේට් කරගන්න. ඒකට අපි යූස් කරේ recode into different variables. අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු අලුත් ෆන්ක්ෂන් එකක් ඇප්ලයි කරන්න. හරි බලන්න.